Hi guys, කොහොමද ඔයාලට? මම හිතනවා ඔයාලා හොඳින් ඇති කියලා. අද අම්මයි මයි ටවුන් එකට ගිහින් එන්න ගියා. අලුත් අවුරුද්දට රෙදි ගන්න. ඉතින් අපේ ගෙදර ඉඳන් ටික දුරක් යන්න ඕනේ ටවුන් එකට යන්න. ඒ කියන්නේ අපි ගියේ KMJ එකට. KMJ එකේත් ලස්සන ලස්සන ගොඩක් ඇඳුම් දාලා තිබ්බා. එතනින් මම මහන්න රෙදි වගයක් ගත්තා. මට ඕන ඩිසයින් එකට මහන්න පුළුවන් නිසා. ඊට පස්සේ අපි ගියේ ටියානා එකට. ටියානා එකෙත් ආස හිතෙන විදිහේ ගොඩාක් අයිටම් තිබ්බා. ලස්සන ඇඳුම් ගොඩාක් දාලා තිබුණා. එයාලා ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තමයි ගොඩක්ම අයිටම්ස් තිබ්බේ. ඇත්තටම දැක්කහම ආස හිතෙනවා. කොහොම හරි ටියානා එකෙන් තාත්තට රෙදි ගත්තා. ඊට පස්සේ අපි ගියේ ෆ්‍රන්ට් ලයින් එකට. ෆ්‍රන්ට් ලයින් එකට ගිහිල්ලා අම්මයි මයි කොහොම හරි ඇඳුම් දෙකක් තෝරගත්තා. මම ගත්තා කළු පාට ටයිට් ගවුමක්. ඊට පස්සේ ටවුන් ගිහින් ඇවිත් අම්මයි මයි ආපහු ගියා රෙදි මහන්න දෙන්න. රෙදි මහන තැනට ටිකක් දුර පයින් යන්න ඕන. ඒ යන ගමනේදි මේ වගේ වැල් පාලමකිනුත් එගොඩ වෙලා යන්න තියෙනවා. මට හිතුණා ඉතින් මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕන කියලා. මේ තියෙන වලවේ ගඟ. ඇත්තටම මේ දවස්වල වතුර ගොඩක් අඩුයි. ඉතින් මේ විදිහට රෙදි ටිකත් මහන්න දීලා ආපහු එන ගමන් අම්මට දඩයක් දාලා මේ ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් එක ගත්තා. රෙදි ටික මහලා ඉවර වුණාම මං ආයෙ වීඩියෝ එකක් අරන් එන්නම්. ඔයාලා පරිස්සමෙන් ඉන්න.